ආයුබෝවන් හරිදි හරිටම කියන සීත උදෑසන පුවත් ප්‍රකාශයේ සමගින් ඔබ හමුවන මම චතුර සූර්ය පණ්ඩාර ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙතට රනිල්ගේ වැල් පාලමින් එගොඩ උනේ රාජපක්ෂලා විතරයි සජිත් කියයි උත්සව සමයට බිත්තර කෝටි 4ක් ගේන්න පියවර බිත්තරය රුපියල් 43කට දෙන්න සැලසුම් පොල් ගෙනල්ලා පොල් කඩන එක වටන්න හදන්නේ අනුරාධ දෙන්න කෝන් කියයි ප්‍රථමින් අවධානය දේශීය පුවතක් වෙතට ජනපති රනිල්ගේ වැල් පාලමෙන් එගොඩ උනේ රට කාපු රාජපක්ෂලා පමණක් බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා සැමට සාධාරණයේ ඉටුවන රටක් මේ වසර අවසානයේ වන විට නිර්මාණය කරන බවයි ඔහු පෙන්වා දෙන්නේ ඔහු මේ බව ප්‍රකාශ කළේ යාපහුවේ පැවති වැඩසටහනකට එක් වෙමිනුයි සමගි ජනපාලවේගයේ සංවිධානය කරන ජනපෞර වැඩසටහන යාපහුව ප්‍රදේශයේදී පැවැත්ුණා ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන් ජනාධිපතිවරයා රටට ප්‍රකාශ කරනවා එයා වැල් පාලමින් රටේ ජනතාව ඉගොඩ කරාලු වැල් පාලමින් ඉගොඩ උනේ රට කාපු රට විනාශ කරපු රාජපක්ෂල පමණයි වැල් පාලමින් ලක්ෂ 220 ගොඩ වෙලා නැ දැන් මහා ලොකුවට කියාගෙන යනවා මුළු රටම යථා තත්ත්වයට ඇවිල්ලා කියලා හොඳට මතක තියාගන්න රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාගේ නව සාමාන්‍ය ජන දුක නිර්මාණය කිරීමේ සාමාන්‍ය තත්ත්වය මේ වසර අවසන් වෙන විට මේ රටේ අපි ඇති කරන සාමාන්‍ය තත්ත්වය දුකින් මුදවපු කුසගින්නෙන් බඩගින්නෙන් පිපාසෙන් මුදවපු සැමට සෞභාග්‍යයක් උදා වෙන සාමාන්‍ය රට සමගි ජන බලවේග රජයක් තුල අපි බිහි කරනවා ඒකයි අපි බිහි කරන නව සාමාන්‍ය අද වෙන විට පරාටේ නීතිය නිසා මේ කර්මාන්ත කරුවන්ගේ ව්‍යවසායකින්ගේ දේපල සම්පත් ඒ මූල්‍ය ආයතන වලට රිසිසේ වෙන්දේසි කිරීමේ මහා කූට ව්‍යායාමයක නියලී සිටිනවා 2024 මැතිවරණ වසරක් නිසා බොරුවට ඡන්ද ගුණ්ඩුවක් හැටියට කැබිනට් එක තීන්දුවක් අරගත්තා මේ වෙන්දේසි කිරීමේ ක්‍රියාවලිය අත්හිටවනවායි කියලා නමුත් සිදු වෙලා තිබෙන්නේ මොකක්ද විශේෂයෙන්ම පෞද්ගලික මූල්‍ය ආයතන දැන් තරඟයට ඔක්ෂන් කරනවා තරඟයට වෙන්දේසි කරනවා මේකෙන් මොකද්ද පේන්නේ රටේ තියෙන්නේ කොන්ද පණ නැති ආණ්ඩුවක් මෙරට කාන්තාවන්ගෙන් 140ක් පමණ සනීපාරක්ෂක තුවා භාවිතයෙන් වැළකී සිටින බව නවතම සමීක්ෂණයකින් හෙළි වී තිබෙනවා ආනයනික සනීපාරක්ෂක තුවා සඳහා වර්තමානයේ පනවා ඇති බද්ද 151 ඉක්මවා තිබෙනවා ඉහළ මිලක්කීමට සිදුවීම සනීපාරක්ෂක තුවා භාවිතයේ අවවීමට හේතුවයි ජාත්‍යන්තර කාන්තා දිනය ඊයේ යෙදී තිබුණා කාන්තාවන්ට ලැබිය යුතු අයිතිවාසිකම් පිළිබඳ කතා කරන මොහොතක නවතම සමීක්ෂණයකින් හෙළි වී ඇත්තේ කනගාටුදායක පුවතක් ඒ මෙරට කාන්තාවන්ගෙන් 140ක් පමණ සනීපාරක්ෂක තුවා භාවිතයෙන් වැළකී සිටීමයි පවතින ආර්ථික අර්බුදයේ හමුවේ වෙළඳපොළ භාණ්ඩවල මිල ඉහළ යාමත් සනීපාරක්ෂක තුවා සඳහා අධික මුදලක් ගෙවීමට සිදුවීම මීට හේතු වී තිබෙනවා වර්තමානයේ ආනයනික සනීපාරක්ෂක තුවා සඳහා පනවා ඇති බදු මුදල 151.07ක් publicfinance.lk වෙබ් අඩවිය පෙන්වා දෙන්නේ සනීපාරක්ෂක තුවා සඳහා මෙරට අය කෙරෙන බදු රත්රන් සිල්ක් ගෝල්ෆ් පිටි සහ කාළු තුවක්කු සඳහා පනවා ඇති බදු වලටත් වඩා ඉහළ අගයක් ගන්නා බවයි සනීපාරක්ෂක තුවා වෙනුවට විකල්ප විසඳුම් වලට හුරු වී ඇති කාන්තාවන් අතර විසබීජ ශරීරගත වීමද ඉහළ යා හැකි ඒ තුලින් නුදුරු අනාගතයේදී විවිධ රෝගවලට ගොදුරු වූ කාන්තාවන් සමාජය තුල බහුල වීමේ අවධානමක්ද පවතිනවා කාන්තාවකගේ සනීපාරක්ෂාවට විසඳුම් ඉදිරිපත් කළ බලධාරින් දෙස උපහාසාත්මකව බැලුවද ඒ සඳහා විසඳුම් සෙවීමේ කාලය දැන් උදා වී අවසන් එළඹෙන උත්සව සමය සඳහා බිත්තර කෝටි 4ක් ලංකාවට ගෙනෙන බව රාජ්‍ය වාණිජ නීතිගත සංස්ථාවේ සභාපති ආසිරි වලිසුන්දර පවසනවා ඒ අනුව ලබන සතියේ සිට මෙරටට බිත්තර ආනයනය කරන බවයි ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ ඔහු මේ බව පැවසුවේ කොළඹ වෙති මාධ්‍ය හමුවකට එක් වෙමිනුයි ළඟින් උත්සව මාසය සඳහා අපි මේ වෙනකොට සැලසුම් කරලා තියෙනවා බිත්තර මිලියන 40ක් ලංකාවට ආනයනය කිරීමට
ඒකේ සැලසුමක් වශයෙන් තමයි මේ වෙන විටත් අපි ආනයන කටයුතු සිදු කරන්නේ. සැපයුම් කරුවන් හට මේ වෙනකොට අපි අදාළ බිත්තර ප්‍රමාණය ඇනවුම් භාර දීලා තියෙන්නේ. ඉතින් ඒ භාර දීලා තියෙන ඇනවුම් අපි බලාපොරොත්තු වෙනවා ලබන සතියේ ඉඳලා ලංකාවට ආනයනය කිරීමට. ප්‍රධාන පරමාර්ථය වෙලා තියෙන්නේ මේ උත්සව සමයේදී කිසිම හිඟයකින් තොරව සියලුම පාරිභෝගිකයන් හට රුපියල් 43ක් වැනි මුදලකට බිත්තරයක් ලබා ගැනීම හැකියාව ලැබෙනවා. මේ අතර ජාතික පාරිභෝගික පෙරමුණේ නායක අසේල සම්පත් ප්‍රකාශ කළේ ඉන්දියාවෙන් ආනයනය කරන බිත්තරයක මිල වහා හෙළි කළ යුතු බවයි. බිත්තර මිලින 40ක් ගේන්න කමන්නේ අපිට කියන්න ඉන්දියාවෙන් බිත්තරය ගේන ගාන කියන්න ගෙනල්ලා විකුණන ගාන කියන්න මේ හූණු පිටු ගෙනල්ලා 43 විකුණලා පස්සේ මොර දෙන්න එපා දේශීය පාමුල බිත්තර 65 70 කියලා. මොකද හූණු පිටු වල තියෙන ග්‍රෑම් 35 40යි අරවැය තියෙන ග්‍රෑම් 65 70. මේගොල්ල පිටරනේ බිත්තර ගෑනලා මේගොල්ලෝ අතිසාරස හම්බ කරනවා. දැනුත් අපි ඔක්කොන ST සභාවතිර පුළුවන් සභාපතිවරයා උත්තර දෙන්න ඉන්දියාවෙන් බිත්තර කියන ගාන කියලා. දිගින් දිගටම බිත්තර ආනයනය කිරීමට කටයුතු කළහොත් දේශීය කර්මාන්තයේ අවදානමකට ලක්වන බවයි ශ්‍රී ලංකා සත්ව නිෂ්පාදකීන්ගේ සංගමේ සභාපති අජිත් ගුණසේකර මේ අතර ප්‍රකාශ කළේ. විශේෂයෙන් වෙළඳ මැතිතුමාගේ ප්‍රතිපත්තිය තමයි බිත්තර ආනයනය කරලා වෙළඳපොළේ බිත්තර මිල පාලනය කිරීම. ඇත්තම උදම් මනනවා අපි මෙච්චරක් ආනයනය කරනවා. නමුත් මේ තරම් දියුණු වෙච්ච කර්මාන්තයක් ස්වයංපෝෂිත තිබ කර්මාන්තයක් රජයට විශාල වශයෙන් බදු ආදායමක් දෙන කර්මාන්තයක්. මං හිතන්නේ දිගින් දිගටම ආනයනය කළොත් අපිට අවදානම වැඩි. මේ අවස්ථාවෙත් ඉන්දියාවේ කුරුළු වුණ රෝගයේ සමහරක් රටවල මේ පළාත්වල පැතිරලා යනවා. කෘෂිකාර්මික නිෂ්පාදන ස්ථාවර නිෂ්පාදනයක් ලැබෙයි කියලා කියන්න බෑ. විචල් වෙනවා. එතකොට ඒ අනුව අපි හැම වෙලේම හිතන්නේ මේ අවස්ථාවේ රුපියල් 52ක් රුපියල් 50ත් අතර සිල්ලරට විකුණන්න පුළුවන් නම් මං හිතන්නේ නිෂ්පාදක සතුරු වෙයි, තොග වෙළඳුත් සතුරු වෙයි, සිල්ලර වෙළඳුත් සතුරු වෙයි, පාරිභෝගිකය සතුරු වෙයි. අපි කියන්නේ මේක මාස 3න් 3ට නැවත ගන්නේ කිරීම කරලා අපි එකඟතාවයෙන් මේ මිල වෙනස් කරගමු. එමෙන්ම පාරිභෝගිකයාට සාධාරණ මිලකට බිත්තර මිල දී ගැනීමේ අයිතිය තහවුරු කළ යුතු බව පාරිභෝගික අයිතීන් සුරකීමේ ජාතික ව්‍යාපාරයේ සභාපති රංජිත් විතානගේ ප්‍රකාශ කළා. රාජ්‍ය යාන්ත්‍රණයම පිළිගන්නවා මේ රටේ බිත්තර මාෆියාවක් තියෙනවා කියලා. බිත්තර පාලන මිලක් දානවා කියලා කෘෂිකර්ම මෙතුමා යෝජනාවක් ගෙනා. තාම මේ යෝජනාව ක්‍රියාත්මක වෙලා නැහැ. ඉතින් ඒ අනුව හඳෙන් හරි කමන්නේ මේ රටේ බිත්තර ගහලා සාධාරණ මුදලකට බිත්තරයක් පරිභෝජනය කරන්න තියෙන දෙන ඒ අයිතිය තමයි අපි මේ ඉල්ලලා හිටින්නේ. ඉතින් දේශීය කර්මාන්තවල නිරත වෙන ඒ ව්‍යාපාරිකයන්ටත් ඒ නිෂ්පාදක මහතුන්ටත් අපි කියනවා තම ව්‍යාපාර රැක ගන්න ඕන නම් සාධාරණ මුදලකට බිත්තර මිල නියම කරන්න අමතිවරයාගෙන රුපියල් 30කට දෙන්න පුළුවන් කියලා. හැබැයි ඊයේත් බිත්තර මිලදී ගත්තේ රුපියල් 58යි 65යි 70යි 80යි කියන මුදලකට. උත්සව සමයේ පොල් ගෙනල්ලා රටේ පොල් නිෂ්පාදනයේ වටන් හදන බව ජාතික ගොවිජන එකමුතුවේ සභාපති අනුරාධ තෙන්නකෝන් පවසනවා. එමෙන්ම රජයේ මිලට වඩා පෞද්ගලික වෙළඳුන් වැඩි මිලකට වී මිලදී ගන්නා බවයි ඔහු වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. ආණ්ඩුවේ සහතික ප්‍රායෝගික නැවන විකෘති සහතික මිල අභිභව අද වෙනකොට පුජ්ජලික වෙළෙන්දු මැදිහත් වෙලා සානුකම්පිත හිතලා රුපියල් 10-15 තෙතවී වලට වැඩි කරලා වී මිලදී ගන්න. ටෙලිකොම් වගේ ආයතන නෙමෙයි විකුණන්න ඕනේ. මෙන්න මේ වී ඇලිමෙන්ට්ල වගේ දේවල් තමයි වහලා දාලා ඔය ටික ගෙදර යවන්න ඕනේ. මේ රටේ කෘෂි නිෂ්පාදන ආර්ථිකය මුළුමනින්ම බිඳ වැටිලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි. දැන් සාමාන්‍ය දිනකට පොල් අවශ්‍යතාවය මිලියන 45යි. ඒක උත්සව සමය වෙනකොට මිලියන 60-70 දක්වා වෙනවා දෛනික අවශ්‍යතාවය උත්සව සමය වෙනකොට. එතකොට මේ අවශ්‍යතාවයේ සපුරන්න අපේ පොල් ප්‍රමාණවත් නැහැ. එතකොට මෙන්න දැන් සැලසුමක් තියෙනවා වෙළඳ අමාත්‍යාංශයේ හරහා පොල් ආනයනය කිරීමේ ජාවාරමකටත් ලෑස්ති වෙලා මේ රටේ වෙළඳ පොලේ පොල් නිෂ්පාදනය මුළුමනින්ම කඩා වැටෙන්න තියෙනවා. මොනරාගල සෙවනගල කිරිපන් ආර මහවැලි කොට්ටාසයේ නෙලාගත් VS වැන්නට නිසි මිලක් නැති බවයි ගොවීන් පවසන්නේ. අපි ඉතින් ඉල්ලන්නේ මේ වීඔට 130ක මිලක්වත් වී කිලෝ එකට ඕනේ කියලා තමයි. අපි මේ දුක් ඉඳනවා මේ අඟු වේලි වේලි ඉඳලා තුට්ටුවට පිටික දීලා අපි මේ ඉංගමෙන්ටපත් මේ මිනිස්සුද කරන්නේ අපෙන් රුපියල් 80ට වී අර ගන්නවා. ඒ කට්ටිය හාල් නිකුත් කරනවා 170 180යි. මෙතෙන්ට අපි ගේන්නේ කුඹුරු සීනේ කිලෝමීටර් 3ක් 4ක් විතර එහෙන් තියෙන. ට්‍රැක්ටර් වලට වෙනම ගාණක් දෙන්න ඕනේ. අපේ මේ වේලන මහත්තුරුන්ට වෙනම ගාණක් දෙන්න ඕනේ. අක්කරේකට ලක්ෂයක් විතර යනවා. ඉතින් මේ විදිහට අපිට මේක කරගන්නේ ව්‍යාපාරේ හරි අමාරු කරගන්න. ලබන සතිය වෙන විට රට පුරා වී මිලදී ගැනීමට කටයුතු කරන බවයි හුන්ගම ප්‍රදේශයේ ගොවින් පිරිසකට කුකුළු පැටවු ලබා දීමේ අවස්ථාවට එක් වෙමින් අමාත්‍ය මහින්ද අමරවීර පැවසුවේ. දැන් වී සම්බන්ධව
අපිට මිල සම්බන්ධව ගැටලුවක් තියෙනවා. මම බැලුවා අදත් මිල අඩු වෙලා තියෙනවා. ජනාධිපතිතුමා මේ පිළිබඳව වැටහීමකින් ඉන්න මම හිතන ලබන සමුදා වෙන විතර වෙනකොට සම්බන්ධට ලබන සමුදා වෙනකොට අපි සුළු වශයෙන් අපේ තියෙන මුදල් ටිකකින් අපි පටන් ගන්නවා. ලබන සතිය අපිට මුදල් ලැබෙන බව දැනගන්න තියෙනවා. ඒ ලැබුණම රට පුරා වී මිලදී ගැනීමේ කටයුත්තට අපි මැදිහත් වෙනවා. මේ අතර මහවැලි ගොවිබිම්වල සශ්‍රීක අස්වැන්නෙන් පිළියෙල කරන මහවැලි හෙළබොජුන් හල අනුරාධපුරයේදී විවෘත කෙරුණා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. චන්ද්‍රසේනගේ ප්‍රධානත්වයෙනුයි. අමාත්‍ය නීතිඥ පවිත්‍රා වන්නියාරච්චිගේ උපදෙස් පරිදි ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය මගින් මෙය ඉදිකර තිබෙනවා. ඒ සමගින් සේත උදෑසන පුවත් ප්‍රකාශය අවසන්. ඔබට සුබදායක දවසක්. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුවත් දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.